ආදරය කරද්දී ළඟින් ඉන්නම ඕනද? අපි ඒ ගැන කතා කරමු. තමන් ආදරය කරන කෙනා ළඟින් ඉන්නවද නැද්ද කියන එක තමන් අවංකව ආදරේ නම් අදාළම නැති හේතුවක්. සමහර විට මෙතන ඉන්න පුළුවන් තමන් ආදරය කරන කෙනාව මාසයකට සැරයක් දකින කෙනෙක්. සමහර විට සතියකට සැරයක් දකින කෙනෙක්. සමහර විට මීට අවුරුදු ගානකට කලින් දැකලා තාමත් දැකමු නැති කෙනෙක් ඉන්න පුළුවන්. ඉතින් මේ කට්ටිය ගාව ආදරේ නැද්ද? දන්නවද? මේ කට්ටිය ගාව තමා වැඩිපුරම ආදරේ තියෙන්නේ. විවිධ හේතු නිසා සමහර විට ඔයාට ඔය ආදරේ කරන කෙනාව මගහැරෙන්න පුළුවන්. එයාගෙන් ඈත් වෙලා ඉන්න පුළුවන්. සමහර විට ඔයා කරන රැකියාව නිසා ඔයා විදේශ රටක ඉන්න පුළුවන්. නැත්තම් දුර බැහැර ප්‍රදේශයක ඉන්න පුළුවන්. ඉතින් සමහර විට ගෙදර අය දුන්න ප්‍රශ්න නිසා, ගෙදර අය ඇති කරපු ප්‍රශ්න නිසා එයාව සෑහෙන කාලයකින් දැකලා නැති වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න තිබිලත් ඔයා මැත්තේම තවත් මැවෙනවා නම් ඒ ඔයාට ආදරේ කරන කෙනා. එයා තමයි ඔයාට අවංකවම ආදරේ කරන කෙනා.